ඉංග්‍රීසි කතා කරන්න ගොඩක්ම ඕන වෙන જાති වාක්‍ය අරගෙන මේ වීඩියෝ එකත් මම අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකොට මම ප්‍රශ්නයක් අහනවා. ඔයාගේ එකටත් උත්තර දෙන්න බලාගෙන ඉන්න. ඒ වගේම ඊට කලින් මට පොඩි ඉල්ලීමක් තියෙනවා. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. share කරන්න, like කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. දැන් ඔයාට මොකද මගේ කැමැත්ත කියලා අහනවනේ. හිතන්න දැන් ඔයාගේ හොඳම යාළුවෙක් ඉන්නවා. එයා වැඩුම මාමා කියලා හිතන්න. ඉතින් මාමා හොඳම යාළුවෙක් විදිහට ආශ්‍රය කරනකොට එයාගෙන් තමයි හැමදේම අහන්නේ. මාමා මේකට කැමතිද? මේ දෙයට කැමතිද? මේ දෙයට කැමති කියලා. ඉතින් මාමට වඩා තමන්ගේ දෙමව්පියන්ගෙන් අහන්න ඕන. දැන් කසාදයක් වය කරගන්න ඕන නම් තමන්ගේ මාමගෙන් අහනවට වඩා අහන්න ඕන මගෙන් තාත්තගෙන් කැමතිද කියලා. මොකද දරුවගේ දෙමව්පියන්ගෙන් අහන්න ඕන. මාමගෙන් අහලා වැඩ නැහැ නිසා න why you want my consent? why you want my consent කියලා කියන්නේ ඔයාට මගේ කැමැත්තෙන් වැඩක් නැහැ. ඇයි ඔයාට මගේ කැමැත්ත මොකටද? ඇයි ඔයාට මගේ කැමැත්ත මොකටද කියන එක තමයි එහෙම අහන්නේ. ඔයාට අම්මෙක් තාත්තෙක් ඉන්නවනේ. ඒගොල්ලන්ට කියන්න. tell your parents. tell your parents. එහෙම කියලා කියනවනේ. දැන් මට ඕවා කියන්න ඕනේ මොකටද මගේ කැමැත්ත? මගේ කැමැත්තක් වැඩක් නැහැනේ. ඔයාගේ දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවනේ දෙන්නට කියන්න. tell your parents. මම දැන් මේ හොඳම කතාවක් කියන්න හදන්නේ. හොඳම කතාවක් කියලා කියන්නේ දැන් ඔය හිතන්න ඔයාගේ හොඳම යාළුවෙක් ඉන්නවා කියලා. දැන් ඔය මෙතන ඉන්නේ මාමානේ. ඉතින් මාමා කියන කෙනා ඔයාගේ හොඳම යාළුවා. ජීවිතේ ඉන්න හොඳම යාළුවා. ඉතින් යා අකමැති වෙන සාමාන්‍ය යාගෙන් සාමාන්‍ය එහෙම අහනවනේ හොඳම යාළුවාගෙන් තමයි හැමදේම අහන්නේ මේකම කරන්නද මේකේ පාද කියලා. එතන මෙතනදී කියනවා මාමා කැමති නැත්තම් මම කසාද බඳින්නේ නැහැ. If uncle doesn't like this I will not marry. I will not marry. එහෙම කියලා කියනවා. ඉතින් නැවතත් කියනවා අංකල් මේකට කැමති වෙන්නම ඕන. අංකල් should give us the consent. consent කියලා කියන්නේ කැමැත්ත. consent කියන්නේ කැමැත්ත. අංකල් should give us the consent. අංකල් මේකට කැමති වෙන්නම ඕන. ඔයා දන්නේ නෑ මේ ලෝකෙ ගැන. ඇත්තනේ කතාව. මොකද අවුරුදු 55ක 60ක වෙන මිනිස්සයා දන්න දේවල් අවුරුදු 20ක 25ක ගැන ළමෙක් දන්නවද? ඒ අත්දැකීම නෑනේ යාට කොහොමද? මොකද අරයා හොඳට ටෙම්පරාදු වෙලා කියලා කියන්නේ අපි. අත්දැකීමදී හොඳට ටෙම්පරාදු වෙච්ච මිනිස්සෙක්. You don't know about this world. ඔයා දන්නේ නෑ මේ ලෝකෙ ගැන. You don't know about this world. ඔයා මේ ලෝකෙ ගැන දන්නේ නෑ. මමත් ඔයා වගේම මේ ෆ්ලැට් එකේ හැදුණු වැඩුණු මිනිස්සෙක්. මමත් ඔයා වගේම ඔයාට වඩා වයස වුණාට මමත් මේ ෆ්ලැට් එකේ ඔයා වගේම හැදුණු වැඩුණු මිනිස්සෙක්. ඒ කියන්නේ ෆ්ලැට් එකක ජීවත් වෙන්නේ. ෆ්ලැට් එකේ ජීවත් වෙනවා කියන්නේ ෆ්ලැට් වල ඔයාලා දන්නවනේ හොඳට සාමාන්‍ය ගමක වගේ නේ ෆ්ලැට් එකක වගේ. කියන්නේ කොළඹ පරිසරේ ෆ්ලැට් වල මේ සමහර කියන්නේ මද්ද්‍රව්‍ය වලට බැහැවිච්ච මිනිස්සු එක එක જાති මිනිස්සු ඉන්නවනේ ගම්වල වගේ නෙමෙයි. ඒ වගේ ගොඩක් පරිසරය වෙනස්. ඒක නිසා ඒකේ ලැබුණු අත්දැකීම් කාටවත් කොහින්වත් ගන්න බෑ. ඒක තමයි මම කියන්නේ මමත් ඔයා වගේ මේ ෆ්ලැට් එකේ හැදෙන වෙන මිනිස්සු. I reside කියලා කියන්නේ පදිංචි වෙලා ඉන්නවා කියන එක නේ. I reside in this housing scheme. in this housing scheme කියලා කියන්නේ අපේ භාෂාවෙන් කිව්වොත් ෆ්ලැට් එකක like you කියන්නේ ඔයා වගේ. මමත් ඔයා වගේ මේකේ තමයි ජීවත් වෙන්නේ. ඔයාට නමට හරි දෙමව්පියෝ ඉන්නවා. අපි එහෙම කියන්නේ. ඔයාට නිකමට හරි දකින්න කතා කරන්න හරි දෙමව්පිය කියලා දෙන්නෙක් ඉන්නවනේ. ඒ වුණාට මට එහෙම නැහැ කියන එක තමයි මෙතන කියන්නේ. You have parents even namesake. even namesake කියන්නේ නමට හරි කියන එක. නමට වුණත් ඔයාට දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවා. ඔයගොල්ලන්ගේ වැඩක් ඇති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. නමුත් නමට හරි දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවනේ. You have parents even namesake. ඔයාට කියන්න ඕන නම් ඔයාට ඉතින් සහෝදරයෙක් ඉන්නවනේ නමට හරි. You have a brother even namesake. you have a brother even namesake. even namesake දාලා ඔය වගේ කවුරු හම්බ කෙනාට අයියා කෙනෙක් ඉන්නවා. එහෙම නැත්නම් නංගි කෙනෙක් ඉන්නවා. මාමා කෙනෙක් ඉන්නවා. සීයා කෙනෙක් ඉන්නවා. නමට හරි සීයා කෙනෙක් ඉන්නවනේ. අන්න ඒ වගේ කියලා එහෙම even namesake කියලා දාලා ওই විදිහට හදලා කියන්න පුළුවන් ඔයාට. ඔයා යනවා චිත්‍ර ප්‍රදර්ශනයක් බලන්න. ඔය චිත්‍ර ප්‍රදර්ශනයක් බලන්න යන්නේ වට චිත්‍රයක් ගන්නත් එක බලාගෙන. ඉතින් එතන මැනේජර් කෙනෙක් කෙනා මැනේජර්ගෙන් අහනවා මට මේ චිත්‍ර ගන්න පුළුවන්ද? Can I take this painting? Can I take this painting කියලා ඔයා අහනවා. ඊපස්සේ චිත්‍ර ප්‍රදර්ශනයේ ඉන්න කළමනාකරු මම නැත්තම් මැනේජර් කියනවා we have already given it. මට මේ චිත්‍ර ගන්න පුළුවන්ද කියලා අහුවට පස්සේ කියනවා අපි ඒක දැනටමත් ඒක දීලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක නෝම් කරලා දින වෙනවා කෙනෙක් ඒක නිසා මෙයාට ගන්න බෑනේ. we have already given it. අපි ඒක දැනටමත් දීලායි තියෙන්නේ. චිත්‍රය ඉල්ලුවට පස්සේ එහෙම ගන්න විදියක් නැත්නම් ඉතින් මෙයා අහනවා is that so? එහෙමද? Can I talk to the artist? මට කතා කරන්න පුළුවන්ද චිත්‍රය අඳපු කෙනාට? ආටිස්ට් කලාකරුවට? Can I talk to the artist? මට කතා කරන්න පුළුවන් චිත්‍රය අඳපු කෙනාට. චිත්‍ර ප්‍රදර්ශනයේ ඉන්න කළමනාකරුවා කියනවා අර ඉන්නේ කියලා.
there he is. there he is. චිත්‍රශිල්පියා ළඟට ගිහිල්ලා කියනවා I like your work. මම කැමති ඔයාගේ වැඩවලට. they are very beautiful. ඒවා ගොඩක් ලස්සනයි. දැන් ඔයත් කැමති නම් ඕනම දෙයකට ඒ කරන පුද්ගලයාගේ වැඩවලට අපිත් එහෙම ගිහිල්ලා කියනවනේ. ඉතින් චිත්‍රශිල්පියා හම්බ වුණාට පස්සේ එයා කියනවා මට ඕන උනේ අර චිත්‍රය මට ගන්න පුළුවන්ද කියලා බලන්න. මට ඕන උනේ අර චිත්‍රය මට ගන්න පුළුවන්ද කියලා බලන්න. හේතුව තමයි දැන් චිත්‍ර මේ ප්‍රදර්ශනයේ තිබුණ පළේට ගොඩක් අය ඇනෝම් කරනවනේ. එහෙම තිබ්බට ඇනෝම් කරනවා. ඒ නිසා තමයි මෙයා මේ අර නිකන් ෂුවර් එකක් නැති නිසා එහෙම කියන්නේ මට ඕන උනේ මේ චිත්‍රය ගන්න පුළුවන්ද කියලා බලන්න. I just wanted to check. I just කියලා කියන්නේ සාමාන්‍ය නිකමට වගේ. I just wanted to check මම නිකමට වගේ හිතුණා පරීක්ෂා කරලා බලන්න හිතුණා whether I can buy that painting. whether කියලා I can buy that painting මර චිත්‍රය ගන්න පුළුවන්ද කියලා. whether කියලා කියන්නේ කියලා. අපි බලමු ඊළඟ කොටසේ මෙයාට චිත්‍රය ගන්න පුළුවන් වේද එතනින් එහාට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් දැන් මම මේකෙන් අහන්න හිතන් ඉන්න ප්‍රශ්නේ මොකද්ද දන්නවද? මම කිව්වා නේද ඔයාට නමට හරි දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවා කියලා. දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවා කියලා. ඊට පස්සේ මම ආයි කිව්වා ඔයාට නමට හරි සහෝදරයෙක් ඉන්නවා කියලා උදාහරණයක් වෙන විදිහට පෙන්නලා කිව්වා. ඔයාට මට දැන් ඊළඟට ප්‍රශ්න විදිහට මම අහන්නේ ඔයාගෙන් ඔයා මට කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න ඕන මට නෑ ඔයා කියන්න ඕන ඔයාට නමට හරි 100 කෙනෙක් ඉන්නවා. ඔයාට නමට හරි 100 කෙනෙක් ඉන්නවා කියන එක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරලා ඒ වාක්‍යය හදලා කියන්න ඕන. ඔයාට කරන්න තියෙන එකම දේ තමයි එතන සහෝදරයෙක් කියන තැනට බ්‍රදර් කියන එක අයින් කරලා grandfather කියන එක ඇඩ් කරන්න විතරයි. ඇඩ් කරලා හරි වාක්‍ය මට හදලා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.